අස්සලාම් වනික්කුම්. ඔන්න යාළුවනේ මම අදත් ආවා ඔයගොල්ලන්ට හොට්ම හොට් වීඩියෝ එකක් අරගෙන. ඉතින් this is Kabba's Reaction YouTube channel. ඔයගොල්ලෝ මේ YouTube channel එකට අලුතෙන් නම් please subscribe, like, comment කරලා share කරලා ආතල් එකක් ගන්න ඕනේ ඈ. මේක ඇතුලේ ආතල් එකක් ගන්න ඕන. මං කියන්නේ එච්චර. ආතල් එකක් ගන්න ඕන. ඉතින් මම අදත් කරන්න යන්නේ TikTok video එකක්. So වැඩි කතා බහක් ඕනේ නෑ. අපි යන් අපේ වීඩියෝ එකට. Tell the pussy boy that I said step back, motherfucker when I talk, but I'm getting the bag. I see the reason that the motherfucker taking the path. They don't need the motherfucker when I step like that. Bitch, you didn't want this, so I pull up with the gang, but you wanna talk shit like every motherfucker wanna talk about another one. They never wanna be the one that pull up the number. See me going hard and they wanna see a set so. Tell me why they never give a minute from the get go. Tell me why they never wanna motherfucking let go. Tell me why my legacy is better being set so. වාව් සුපිරි ඈ. අර මං ආස එකේ තියෙන අර රස්ටි ලුක් එකට සුපිරියටම හදලා තියෙනවා. මොනක් කමෙන්ට් තියෙන්නේ ස්ටෙප් බැක් සෝං කියලා. ඒක තමයි සෝං එක. සින්දුවේ නම ස්ටෙප් බැක් කියන සින්දුව. සුපිරි වුණාට ඒ එඩිට් එකයි මේවයි සුපිරි. ආයෙත් හදන්න ඕනේ. කැප්කට් ටෙම්ප්ලේට් එක සුපිරි. මගේ බාරි බාරි අනුත්තරා මගේ වෙන්න ලතා මම අහිංසකයි මගේ මගේ බාරි බාරි. නංගි නංගි අහන්න තියෙන පොඩි දෙයයි කෝ කලිසම යකෝ කලිසමත් හරි. ඉතින් මේ කෙල්ලෝ මෙහෙම හොඳයි. කොල්ලෝ අර පාරමෙද කලිසම බාගෙට පාත් කරගෙන ජොගා පිටින් අයියෝ මේ කෙල්ලෝ කෙලින්ම නැතුවනේ ඉන්නේ. අරක තියෙනවා බාගෙට පාත් කරගෙන. මේක ඇන්දේ නෑ කොටට පේන්න ඕනේ හින්දා ගවුම ඇන්දේ කියලා හරි හිතන්න. අරක බලමු අපි කමෙන්ට් මොනවද තියෙන්නේ කියලා. අඩු අඩු හෙළුවෙන් හිටපන් ලොයිට ටික අඩු 24ක් ඔය තියෙන මිස්ටර් රවියා රෙස්පෙක්ට්. අඩු සිරා මං කියන්න ගියේ කිව්වා මගේ එකා මිස්ටර් රවියා අවංකවම මාත් කියන්නේ හෙළුවෙන් හිටියනම් ඊට වැඩිය හොඳයි. කොල්ලොත් ඔය කොටයි කොටයි කියලා මෙහෙම මෙහෙම බැලුවට වැඩක් නෑ මේ පේන්නේ නෑනේ. ගොල්ලොන්ටත් ඕකේ කෙලින්ම නැතුව ඉඳන් මියා ඛලීෆාලා easy peasy brother. කෙල්ලෙක් වෙලත් මට නම් ඔහොම ඇඳුම් අප්පිරිය ඈ. කෙල්ලෙක් දාලා තියෙන රේසා. හොඳ කෙල්ලෙක්. ඔහොම ඇඳුම් ඇත්තටම කොහොමද බං ඔහොම ඇඳන් යන්නේ පාරේ හෙළුවෙන් යනවා වගේ නිකන් තියෙන. මේ සරමක් ගහන් පාරේ යන්න මොකද්ද වගේ හෙළුවෙන් යනවා වගේ ෆීලිං එකක් දැනෙන්නේ. සරමක් ඕනේ නෑනේ කොල්ලොන්ට මේ කලිසම් ඇඳලා ඔක්කොම කරලා වුණාට යටට නිව්ටල් යන්න නිව්ටල් යද්දි නිකන් මොකද්ද අවුල් නේ කොල්ලොන්ට නිව්ටල් යද්දි අයියෝ මේ මිනිස්සු මොකක් හරි බලත් බලන්න කෙල්ලොත් මෙහෙම නිව්ටල් හිටියාම පොඩි හුළඟයි එන්න ඕනේ වටේ ඉන්න ඔක්කොටම ඩේටා ඕනේ නෑ ඔන්ලයින් විතරයි. ආයේ දන්නවනේ මහ දවල් ඔන්ලයින්. මොකද්ද බලමු අපි ඒ ෆිල්ම් එක ස්ටඩි ගෲප්. අඩෝ නේම් එක ස්ටඩි ගෲප් එක ආසිය පාඩම් කරන සෙට් එකද බං අර මැරයෝ ගහන්න එද්දි එන්නේ දැනුමෙන් ගන්න ෆිසික්ස් වලින් කෙලින්ම දන්නවනේ. සෙල්ලම් නෑ නිව්ටන්ගේ නියම බලලා ගහන්නේ. මම දුවන්නේ නිව්ටන්ගේ නියම තුන.. හරිම ආදරණීයයි. ඕ ලෙවල් කාලේ උගන්නන්නේ නිව්ටන්ගේ නියම තුන. මොනවාද බං උඹලට නිව්ටන්ගේ නියම තුනවත් බැරුවද බං මෙහෙම ජීවත් වෙන්නේ? මැරියන් ඌට වැඩිය හොඳ. දැන් නම් මං කල්පනා කරනවා. එකක් තමයි නිශ්චල වස්තු නිශ්චලතාවයම තියෙද්දි නෑ නෑ නිශ්චල වස්තු නෑ දැන් දාන්නකෝ. දැන් දාන්නකෝ ට්‍රැක් එක පෑන් නෑ පොඩ්ඩක් දාන්න. වස්තුවක් නිශ්චලව තියෙනවා නම් නෑ. වස්තුවකට අසමතුලිත බලයක් දෙන්නේ නැත්නම් ඒ වස්තුව එක්ක නිශ්චලතාවයෙන් තියෙනවා, නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. You know. මට පුළුවන් ඒක තවත් දෙකක් තියෙනවා, ඒ දෙක මතක් කරගන්න මම පස්සේ. දැන් මතක් කරොත් ට්‍රැක් පයින්නවා. මේ සින්දුවයි මේ ඩාන්ස් එකයි ඇත්තටම සුපිරියයි. ඒ අර මං ඒ සින්දුවේ අමුතු පිකප් එකක් තියෙනවානේ. Go, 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 shawty. It's your birthday. We gon' party like it's your birthday. We gon' sip Bacardi like it's your birthday. And you know we don't give up, 'cause that's your birthday. You can find me in the club, bottle full of bub. Mama, I got what you need if you need to feel the buzz. I'm in the having sex, I ain't in the making love. So come give me a hug if you're in the getting rough. You can find me in the club, bottle full of bub. Mama, I got what you need if you need to feel the buzz. I'm in the having sex, I ain't in the making love. So come give me a hug if you're in the getting rough. When I pull up out front, you see the dead don't deal. I'm about 20 feet, so it's time in the club. Yeah, I roll with Dre, everybody show me love. When you sell like this, then you get plenty of groupie love. But homie, ain't nothing changed. Roll down, G's up, G's. සුපිරි සින්දුව ඈ. සුයන්න පියන්න රියන්න සුපිරි. අය දන්නවනේ. කතා දෙයක් නෑ සුපිරි. මේ පොඩි DJ පාරක් එක්ක නැට්ටලා යන්න, ගාලා යන්න නටන් ගත්ත ගමන් සුපිරිය. ඕකේ දැන් මම තීරණය කරා අද ඉඳලා TikTok විතරක් නෙමෙයි අපි Instagram එකේ රීල්ස් උත් රියැක්ට් කරන්න ඕන කියලා. පොඩි වෙනසක් තියෙන්න එපානේ. ඉතින් අපි යන් අපේ 이쪽은 내 남자. Take me on a date, I deserve a date. And don't forget the flowers every anniversary. 'Cause if you treat me right, I'll be the perfect wife. Buying groceries, 아, 나 진짜 buying what you need. You got the 9 to 5, but baby, so do I. So don't be thinking I'll be home and making up. 두 분은 사귄 지 얼마나 되셨어요? 3일이요. Sing along with me, sing along with me. 3일? ඔය චූටි කෙල්ලෝ කොල්ලෝ ඉන්නවනේ. උන් හිතන් ඉන්නේ මේ කෙල්ලෙක් දාගත්තට පස්සේ අනේ ඒක බඳිනවා කියලා. අයියෝ. දවස් තුනෙන් යාළු නෑ. මට මොනවද කියන්න කියලාත් හිතා ගන්න බැහැ. I'm trying to be a better person for you. Tell me what else I can do to make you believe that I love you. Tell me. You're never going to trust me. Edited by Queen. Okay, moving on. අම්බෝ එන්න ආසාවෙන් ඉන්නවා කටත් අරගෙන ඇදලා අරිනවා කනේ පාර ටෑන් ගාලා බං. Mistakes I made, that's alright, that's okay. In the end, it's better for me. That's the moral of the story, babe. බොරු කියන්න ඕනේ නෑ, අපි පන්තිත් ඉන්නවා මේ වගේම සෙට් එකක්. අවංකවම කිසිම ටීචර් කෙනෙක් අපි කට්ටියට කැමති නෑ. බොරු කියන්න ඕනේ නෑ. ඈ? කාමසිත බං. යකෝ මොනාද මේ අයිස්ක්‍රීම් මැල්ලව කනවා ඒ කෙල්ල. මූ ගිහිල්ලා ඒ ඉස්සරහින් ඉඳගෙන කඩෙන් බඩු ගන්නවා. නැතුව වෙන මොකුත් නෑ. මාත් මුලින්ම දැක්කම පොඩ්ඩක් බය හිතුණා. වෙනයි. හො ෆොටෝ ගහපු එක මහා තිරිසනෙක් ඈ. Send this to prettiest girl in the world. ලෝකෙ ලස්සනම කෙල්ලට යවන්නලු. මං දන්නේ නෑ ඔයගොල්ලෝ දන්න කට්ටිය යවන්න. ඉතින් guys අදට අපේ වීඩියෝ එක නවත්තනවා. මගේ YouTube channel එකට අලුතෙන් නම් ඔයගොල්ලෝ subscribe කරලා තියාගන්න. එතකොට අපි මේ YouTube channel එකේ තවත් ගොඩක් දේවල් දාන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් ඔයගොල්ලොත් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ සතුටක් හොඳ නම් විනෝදයක් ලැබුවා නම් you know what to do. I know you know what to do. එයා subscribe කරලා තියාගන්න. අපි ආයෙත් දවසක හම්බෙමු. Then see you.